Most raps don't slap no more. 我 rap，哎，在我的地盘干我自己的事，any peace，老子就是想要 rap，啊，看我的天赋不可能被浪费，老子就是想要 rap，哎，我不在乎有没有人会看到我的 face，老子就是想要 rap，啊，My life is a motherfucking 派对，很荣幸你听我唱歌，暂时不用排队。不是什么我也没有高的消费，我已经习惯了在我家里拿着一支破的麦克风，惹你开心当个搞笑的废物。但窘迫的生活不允许我当废物，在上海你想生存就必须要有条退路。Right， 大学我也写过入申请书，直到我的胳膊也纹上了贴图。曾经的好学生也学会抽烟。 බඩ සෝලි හාමදේ මලිය රස්තියාදු පදනමේ අපි බැස්ස ගමන් කොළඹ කොල්ලෝ පෙන්නන්නම ආදරේ ගොසිය ඉන්නවා තව් Brother, gents hair cut එකක්. සමාන ජීවිතේ අවදානම් ක්‍රීඩාවක් අකාලේ පෙරදිලා ඇතිද කී දාහක් උදව් කළා කාල කන්නින්ට පුළුවන් තරම් හැබැයි තේරුමක් නෑ දීලා ඇඟිලි නැති උන්ට වීණාවක් අකාරුණික ලෝකේ හොයන්න එපා කරුණාව මිනිස්සු හොඳ කිව්වේ ඉතින් නෙවෙ මැරුණාම ඉවරයි අනාගතේ වැරදි පාරේ වැටුණාම සතුටු යවන් කෙම අපේ කොල්ලෙක් හැදුනාම නිවන්න බෑ ගිනි වැටුණත් පොද වැසි මනුස්සකම කෙලෙක් නම් සමාජ ගැව්වා ඇසිඩ් කිව්වේ නෑ පාට මූණ වහගෙන දෑතින් අකුරක් නෑර කිව්වේ දැක්ක දේවල් දෑසින්. මොනේ අපි බ්‍රීස් මරු ගාන ඩෝප් නෑ මට බොඳ සීන් වැඩිත් නෑ අඩුත් නෑ මම මැද ප්ලීස් කවන්න මට cheese. Bottoms up, let's drink, it'll make you freeze. හරි බන් දැන් මොකක් වුණත්. කමන කමන කමන. ඈ උස්සලා ගන්නන් ඇතුළේ ඉන්න සතා. මං තොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ඉන්දර වගේ නොම්බර් එකේ නාද රට හැම කමිසේම ඉදිරි. සන්ඩේ සැප ගන්නේ බීච් එකේ SL Baywatch පානදුරේ බුරු ගානවා සුදු පොලේ ආසියාවොත් කල්ල මරේ ගෑනුන්ගේ කටයක් මවුත් වගේ ඇඟට ආවොත් මර ලෙඩේ වලියට වැස්සොත් වෙඩිලි වගේ මේකයි ස්ටෝරිය අපේ ගමේ අපේ පැත්තේ මාර සිද්ධි. ආතල් වලින්ම නෑ වුණ. හැරලා බැලුවේ හඬට ඇස් ගැහුවේ කඳට. ඔක්කොම කරන්නේ මේ යන ගමන් හඳට. කෝල් එකක් ගැහුව ගමන් බඩු එනවා ළඟට. මම ඉනි කපලා නෑනේ බ්‍රෝ ගඟට. අපි හොයන් ඉන්නේ ඉතින් මිරියාන වගේ තැන් වලින්. අපේ සිංහ සර් මම රැප් දෙන්නේ ටොං වලින්. දාලා ගහපන් බොං. අපි අදින්න චෙස් දාන්න මේ මගේ ඊළඟ මූව් එක උඹලට හිතා ගන්න බෑ. කුරුල්ලෝ වගේ ඉන්නේ සදා බිමට බහින්නේ නෑ. බැස්සා වැඩිය ඉන්නේ නෑ. අපිත් එක්ක කාලා ඉතින් වැරදින්නෙත් නෑ. බොක්ක දීලා ඉන්නව නම් අතාරින්නේ නෑ. කැරි වැඩක් කරොත්. ලිව්වේ අවසිහෙන්නේ ඒකයි වදින්නේ මේවා නකල් මන්න පිහියෙන්දේ ඉගෙන ගත්ත දේවල් වදිනින් එළිය විහිදෙන්නේ. ආලෝකෙ ගෙන දේවා අමුතුයි අපේ DNA කාටවත් වෙන්නේ නෑ කේවල නසිකේ වානේ ගෙදර අරන් ඇවිත් කවුරුත් පැද්ද නැති ගානට ඉදි හිනා යනා මිතුරේ. අනේ අම්මපා ඇයි විදිනු බෑ වතුරේ? ඇඟිලි ගැනත් හතු අහපන් ගිහින් කතුරේ..